නැවතත් මගේ channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක අරගෙන ආවේ spoken English සම්බන්ධව කතා බහ කිරීමට. බොහෝ දෙනෙක් මේ ගැන මගෙන් ඇහුවා කොහොමද මේ spoken English පටන් ගන්නෙ, කොතනින්ද පටන් ගන්නෙ, මම කවදාද spoken English lessons පටන් ගන්නෙ කියලා. ඉතින් ඔබ දන්නවා මේ වෙන විට අපි ඉංග්‍රීසි පාඩම් මාලාවේ දෙවෙනි අදියරේ තමයි යන්නේ. ඉතින් පෙබරවාරි මාස වෙනකොට මේ දෙවෙනි අදියර සම්පූර්ණ කරන්න මම බලාපොරොත්තු වෙ සිටිනවා. ඉතින් ඉන්පසුව තමයි spoken English lessons දාන්න බලාගෙන ඉන්නේ. ඒ නිසා ඊට කලින් පුංචි කාරණා කීපයක් මතක් කරන්න කැමතියි. අද වීඩියෝ එකෙන් කියා දෙන්න හදන්නේ ඔබට තනිවම කොහොමද මේ දේ කරගන්න පුළුවන් කියලා. කුඩා දරුවෙකු මේ ලෝකෙට බිහි වුණාම ඒ දරුවා භාෂාව ඉගෙනගෙන එන්නේ නැහනේ. ඒ දරුවා ඉගෙන ගන්නේ භාෂාව තමන්ගේ වටපිටාවේ තියෙන දේවල් වලින්. වටපිටාවේ සිටින දෙමව්පියන්, සහෝදර සහෝදරියන්, ආච්චි සීයා මේ වගේ පුද්ගලයන් ඇසුරු කිරීමෙන් තමයි මේ භාෂාව ඉගෙන ගන්නෙ. අම්මා තාත්තට එහෙම නැත්නම් ළඟින් සිටින සියලු දෙනාටම හැකියාව තියෙන වචන කියා දෙන්න විතරයි. ඉතින් ඔයාලා දන්නවා ඔයාලටත් පොඩි කාලේ අම්මා තාත්තා කියා දුන්නේ වචනේ. එහෙම නැතුව ඔයාට කවදාවත් ව්‍යාකරණ පාඩම් කියා දුන්නද පොතක් පැන්සලක් අරගෙන එන්න කියලා. එහෙම කියා දුන්නේ නැහැනේ. කතා කරන එක අපිට හුරුවෙන්ම තමයි මේ හැමදේම අපිට භාෂාව හසුරවන්න අපි ඉගෙන ගත්තේ. හරි, දැන් ඔබ කියයි හරි සිංහල භාෂාව ඉගෙන ගත්තේ එහෙමයි. ඒක අපේ මව් භාෂාව. නමුත් ඉංග්‍රීසි භාෂාව හරිම අමාරුයි. ඒත් එක්කම අපිට වටපිටාවේ ඉංග්‍රීසි වචනයක්වත් ඇහෙන්නේ නැහැ කියලා. අපි ඉංග්‍රීසි භාෂාව සිංහල භාෂාව කියලා මේ භාෂා අමාරු නැහැ. ඉංග්‍රීසි කියන්නේ ඉතාමත් සරල භාෂාවක්. අමාරු භාෂාවක් මම නම් කරා නම් ලෝකයේ තියෙන අමාරුම භාෂාවක් තමයි චීන භාෂාව. ඒ නිසා තමයි මම නිතරම මෙන්න මේ වගේ උදාහරණ ඔබට ගෙනවිත් පැහැදිලි කරන්නේ. ඉතින් ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අද වීඩියෝ එකේ මම පැහැදිලි කරනවා කොහොමද මේ දේවල් තනියම කරගන්න කියලා. ඒත් එක්කම මේ ග්‍රෑමර් ගැන ලොකුවට ඔලුවට ගන්න එපා. බේසික් ග්‍රෑමර් ඉගෙන ගන්න ඕනේ. ඒත් එක්කම වචන තමයි ඉගෙන ගන්න ඕනේ. මොකද අපිට දෙයක් ගැන කතා කරන්න අනිවාර්යයෙන්ම වචන දැනගෙන ඉන්න ඕනේ. නිවැරදි උච්චාරණය දැනගෙන ඉන්න ඕනේ. ඉතින් නිතරම ඔබේ දැනුමට වචන එකතු කරගන්න. හරි, ඒත් එක්කම දැන් අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා මේ ග්‍රෑමර් ටොපික්ස් අවශ්‍ය නැති බවත්. ඒ වගේම මම නැවතත් කියනවා ජාත්‍යන්තර පාසලක දරුවෙක් ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්නවා එක ශ්‍රේණියේදී. ඉතින් මේ එක ශ්‍රේණිය වෙනකොට ඒ දරුවා ග්‍රෑමර් පොයින්ට්ස් ඔක්කොම ඉගෙනගෙන නැහැ. ග්‍රෑමර් සම්පූර්ණයෙන් ඉගෙනගෙන නැහැ. නමුත් වචනත් එයාගේ වොකැබියුලරිත් සීමිත මට්ටමක තමයි තියෙන්නේ. නමුත් එදිනෙදා ජීවිතයේදී පාසලේදී උන්ට මිතුරන් සමග එහෙම නැත්නම් ගුරුවරුන් සමග ඉංග්‍රීසි භාෂාවෙන් කතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් කලින් කිව්වා වගේ මේකට හේතුව තමයි අපි වටපිටින් ඇහෙන දේ තමයි අපි ඔලුවට ගන්නෙ. ඒත් එක්කම අපිට මේ ග්‍රෑමර් පොයින්ට්ස් මෙන්න මේ විදිහට තියෙනවා මේ වගේ බැරෑරුම් වෙ හිතලා කවදාවත් භාෂාවක් ඉගෙන ගන්න බෑ. මොකද මමත් ජාත්‍යන්තර පාසලකට මොන්ටිසෝරියෙන් ඉඳන් ගියේ. මටත් එක ශ්‍රේණිය වෙනකොට හොඳටම ඉංග්‍රීසි පුළුවන්. හැබැයි මේකට හේතුව මට කවදාවත් ආම්මවත් තාත්තවත් එහෙම නැත්නම් ගුරුවරුවත් මෙන්න මෙහෙම තමයි ග්‍රෑමර් මෙන්න මේ වගේ ගැඹුරින් කියා දීලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියලා කිව්වේ නැහැ. මම කුඩා කාල ඉගෙනීමට දක්ෂ කෙනෙක් නෙවෙයි. ඉතින් මම මේ ග්‍රෑමර් පොයින්ට්ස් කිසිවක් දන්නේ නැහැ. නමුත් මට හොඳට ඉංග්‍රීසි පුළුවන්. ඒ දෙත් මතක තියාගන්න. ඉතින් මං කියන්නේ ග්‍රෑමර් ඉගෙන ගන්න එපා කියලා නෙවෙයි. විභාග සඳහා එහෙමත් නැත්නම් නිවැරදිව භාෂාව හැසිරවීමට නිවැරදි ග්‍රෑමර් ඉගෙන ගන්න අවශ්‍යයි. නමුත් ඇහුම්කන් දීමෙනුත් අපිට මේ කතා කිරීමේ හැකියාව ලබා ගන්න පුළුවන්. දැන් ජාත්‍යන්තර පාසලකට හැමෝම යන්නේ නැහැනේ. ඒ නිසා මෙන්න මේ ටෙක්නික්ස් භාවිතා කරන්න අපිට හැකියාව තියෙනවා. ඉතින් කුඩා වයසේ සිට වැඩිහිටියන් දක්වා මේ දේවල් අනුගමනය කරාට ප්‍රශ්නයක් නෑ. මොකද අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න මොළ සිට. ඉතින් අපි කුඩා දරුවෙක් කියලා හිතාගෙන තමයි මේ භාෂාවක් ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගන්න ඕනේ. අපි මුලින්ම අපේ මව් භාෂාව ඉගෙන ගන්නවා කියලා හිතාගෙන අපි ඉංග්‍රීසි භාෂාව හෝ වෙනත් භාෂාවක් මෙන්න මේ ආකාරයෙන් තමයි ඉගෙන ගන්න පහසුම විදිහ. ඒත් එක මතක් කරන්න කැමතියි රජයේ පෙළ පොතට කොටු වෙන්න එපා. දැන් රජයේ පෙළ පොතේ 5, 6, 7, 8 ශ්‍රේණිය වල පෙළ පොත් පවා එක ශ්‍රේණිය, දෙක ශ්‍රේණියේ ජාත්‍යන්තර පාසලක දරුවෙක්ට කරන්න පුළුවන්. ඒ වගේම O level paper එකක් වුණත් ලස්සනට ඉවර කරලා දෙයි 5 ශ්‍රේණිය වගේ දරුවෙක්. ඉතින් ඒ නිසා මේ ඉංග්‍රීසි අමාරු නැහැ. මේ ඉංග්‍රීසි මුලදී අපි ඉගෙන ගන්න ඕනේ. එතකොට තමයි මේක වඩාත් පහසු වෙන්නේ. ඔබ වයසින් වැඩි කෙනෙක් නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. වැඩිහිටියෙක් නම් පටන් ගන්න ඔබට මීටත් වැඩිය ඉක්මනින් මේ භාෂාව ඉගෙන ගන්න පුළුවන්. මේ භාෂාව නෙමෙයි ඕනෑම භාෂාවක් ඉගෙන ගන්න මේ ටෙක්නික්ස් භාවිතා කරන්න පුළුවන්. හරි, අංක 1 English cartoons. ඉතින් ඉංග්‍රීසි කාටුන් නරඹන්න ඔබ පුරුදු වෙන්න. දවස් 30 කාටුන් ඔක්කොම බලන්න ඕනේ නෑ. දවසට එක කාටුන් එකක් බැගින් ඔබට බලන්න හැකියාව තියෙනවා. English cartoons YouTube එකේ තියෙනවා. විනෝදාස්වාදයක් ලබන ගමන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් නම් ඒක කොයි තරම්නම් වාක්‍යයක්ද. ඉතින් දවසට එක ඉංග්‍රීසි කාටුන් එකක් ඔබේ දරුවාට නරඹන්න ලබා දෙන්න. වැඩිහිටියෙක් නම් ඔබ දෙකක් පමණ බැලුවට ප්‍රශ්නයක් නෑ. මොකද පොඩි ළමයි ඇබ්බැහි වෙනවනේ මේ කාටුන් වලට. ඒ නිසා ලිමිට් එකක් ඇතුව මේ දේවල් කුඩා දරුවන්ට ලබා දෙන්න. ඉතින් ඉංග්‍රීසි කාටුන්ස් ගැන කතා කරන්න කලින් වැඩි දුරටත් මම පවසන්න කැමතියි මේ ඉංග්‍රීසි accents තියෙනවා. ඒ කියන්නේ රටින් රටට අපි ඉංග්‍රීසි මේ කතා බහ කරන විදිය වෙනස්.
මම කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ ව්‍යාකරණ වෙනස් කියලා නෙවෙයි. දැන් ඔබ දැකලා ඇති ලාංකිකයන් ඉංග්‍රීසි භාෂාව කතා කරනකොට බහුතරයක්ම කතා කරන්නේ මේ සිංහල කතා කරනවා වගේ. ඒක අපි සිංහල භාෂාව හසුරවන ආකාරයෙන්මනේ අපි ඉංග්‍රීසි භාෂාවත් කතා කරන්නේ. ඔබ ඒක හොඳින් දැකලා ඇති. ඒ වගේම ඉන්දියාවත් ඒ වගේ නේද? ඒ වගේම ඔබට දැනিলা ඇති මේ ලංකාවේ අය සහ ඉන්දියාවේ අය ඉංග්‍රීසි කතා කරනකොට ඔබට පැහැදිලිව මේ වචන ඇහෙනවා. ඉතාමත් පැහැදිලි ආකාරයෙන් තමයි වුන් කතා බහ කරන්නේ. ඒත් එකම ඇමරිකන් ඇක්සන්ට් එකයි යුරෝපියන් ඇක්සන්ට් එකයි ගත්තොත් බහුතරයක් ඉංග්‍රීසි අලුතෙන් ඉගෙන ගන්න අයට මේ දේවල් පැහැදිලි නෑ. හරිම අපහසුයි මේ දේවල් මොනවද මේ කියන්නේ කියලා තේරුම් ගන්න. ඒ නිසා මුලින්ම මේ ඇමරිකන් ඇක්සන්ට් එහෙම නැත්නම් යුරෝපියන් ඇක්සන්ට් එකක් තියෙන ප්‍රෝග්‍රෑම් කන්ටෙන්ට් බලන්න එපා. එතකොට වාට ඉංග්‍රීසි ඉගෙන ගන්න අපහසුයි. මුලින්ම මම යෝජනා කරනවා මේ ඉන්දියන් ඉංග්ලිෂ්. ඒ කියන්නේ ඉන්දියාවේ ඉංග්ලිෂ් භාවිතා කරන කන්ටෙන්ට් නරඹන්න කියලා මුලින්ම. මොකද මෙතනදී ඔවුන් මේ උච්චාරණය ඉතාමත් පැහැදිලිව පෙන්වා දෙනවා. හරි, මම කියවනේ ඉංග්‍රීසි කාටුන් ගැන ඔයාලා දන්නවා. මට මතක විදිහට ලංකාවේ නාලිකාවක මේ කියන කාටුන් එක තිරගත වුණා. චණ්ඩි කියලා තමයි නම තිබ්බේ. ඉතින් මේ නිර්මාණය ඉංග්‍රීසියෙන් හඬ කවලා ඒත් එක්කම ඉංග්‍රීසි සබ්ටයිටල් යොදලා YouTube එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. මම ලින්ක් එක පහලින් දාන්නම්. ඔබට පුළුවන් මේ කාටුන්ස් එකින් එක නරඹන්න. ඉතින් ඔබට හැකියාව තියෙනවා මේ කාටුන් එක නරඹන ගමන් කාටුන් එක විතරක් බලලා ඉවර කරන්න එපා. සබ්ටයිටල්ස් යොදා ගන්න. සබ්ටයිටල්ස් වල ලියවෙන විදිහ, ඒ වගේම ඒ වචන උච්චාරණය කරන විදිහත් හොඳින් ඇහුම්කන් දෙන්න. මේ ක්‍රමය ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ලොකු කුඩා සියලු දෙනාටම පුරුදු පුහුණු කරන්න පුළුවන්. ඉතින් මම මේක කියන ප්‍රධානතම හේතුව තමයි මගේ පෞද්ගලික අත්දැකීම. මම හින්දි භාෂාවේ එන කාටුන්ස් ඒ වගේම මූවීස් ගොඩක් නැරඹුවා. දවසට එක බැගින් නැරඹුවා. නමුත් මම හිතුවේ නෑ මම හින්දි භාෂාව ඉගෙන ගන්නවා කියලා. ඒ හින්දි භාෂාවේ කාටුන් මූවීස් මම නැරඹුවේ ඉංග්ලිෂ් සබ්ටයිටල්ස් සමග. ඉතින් ඉංග්ලිෂ් මම දන්නවනේ. මම ඉංග්ලිෂ් සබ්ටයිටල්ස් කියවන ගමන් මේ කියන හින්දි වචන හොඳින් කනට ගත්තා. මොනවාද මේ කියන්නේ? කොහොමද මේ කියන්නේ? ඉතින් ඔහම කාලයක් යනකොට දවසක් ටීවී එකේ යන මූවී එකකට සබ්ටයිටල්ස් තිබුණේ නැහැ. ඉංග්ලිෂ් සබ්ටයිටල්ස් නැතුව මම බලන්න ලෑස්ති වුණා. ඉතින් මට ටික වෙලාවක් ගියාම තේරුණා මට මේ කියන හැමදේම තේරෙනවනේ කියලා. ඉතින් අන්න ඒ වගේ තමයි කාලයක් යනකොට අපිට මේ වචන ඇහිලා අපිට ඒ භාෂාව තේරුම් ගන්න ලැබෙනවා. ඒ නිසා තමයි මම කියන්නේ පොඩි දරුවෙක් නම් ඉංග්ලිෂ් කාටුන්ස් වලින් පටන් ගන්න. ඉංග්ලිෂ් මූවීස් බලන්න එපා. ඉංග්ලිෂ් කාටුන්ස් බලන්න. ඉංග්ලිෂ් මූවීස් නරඹන්න පුළුවන්. හැබැයි වැඩිහිටියන්ට පමණක් මම යෝජනා කරනවා ඉංග්‍රීසි මූවීස් නරඹන්න කියලා. ඉංග්‍රීසි කාටුන්ස් YouTube එක ඔස්සේ නරඹන්න. මොකද මෙතන kids channels තියෙන්නේ. කුඩා දරුවෙක්ට ප්‍රශ්නයක් නැහැ මේ channels පෙන්වන්නට. මොකද දරුවන්ට හිතකර ඒවා විතරයි පෙන්වන්නේ. ඒ නිසා kids programs බලන්න ඔබේ දරුවාවත් යොමු කරන්න, ඔබත් යොමු වෙන්න. ඒ වගේම තවත් කාටුන් කිහිපයක්ම මම සඳහන් කරන්නම්. WB කියලා තියෙනවා Warner Brothers. එයාලගේ kids YouTube channel එකක් තියෙනවා. එතනිනුත් ඔබට ඕනෑ තරම් කාටුන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම සමහර කාටුන් වල හඬ කවලා නැහැ, සබ්ටයිටල්ස් උත් නැහැ. මේ වගේ රූප හැලවෙන ඇනිමේටඩ් කාටුන්ස් බලන්න එපා. ඉංග්‍රීසි භාෂාවෙන් කතා කරන කාටුන්ස් තෝරා බේරාගෙන බලන්න කියලා ආරාධනා කරන්න කැමතියි. ඒත් එක්කම ඒ ලින්ක්ස් පහලින් ඔබට ලබා ගන්න හැකියාව තියෙනවා. මම වෙන වෙනම සඳහන් කරන්නම් මොනවද ඒ කාටුන්ස්, මොනවද ඒ ලින්ක්ස්. ඉතින් ඔයාලට පුළුවන් ඒ channel එකට ගිහින් කැමති කාටුන් එකක් තෝරගෙන නරඹන්න. ඉතින් මම කිව්වා ප්‍රධාන වශයෙන් බලන්න ඕනේ මොන කාටුන්ද කියලා. ඒත් එක්කම ස්කුබිඩු කාටුන් එකක් තියෙනවා. ඒ කාටුනොත් YouTube එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. නමුත් එතන ලොකු vocabulary එකක් අවශ්‍යයි. ඒක ටිකක් ඔළුවට ගන්න අපහසු වෙයි. ඔයා beginner කෙනෙක් නම්, ඒ කියන්නේ ඔයා මේ භාෂාව අලුතෙන් ඉගෙන ගන්න කෙනෙක් නම්, ඔයාට ටිකක් advanced විදිහට English cartoons නරඹලා ඉවර වෙලා ඔයා ටිකක් advanced මට්ටමකට ආවට පස්සේ මේ ස්කුබිඩු කාටුන් එක නරඹන්න කියලා යෝජනා කරන්න කැමතියි. ඉතින් English vocabulary එක සාමාන්‍ය දුරට දැනීමක් තියෙන කෙනෙක් B1 level එකේ ඉන්න කෙනෙක්ට පුළුවන් මේ ස්කුබිඩු කාටුන් එක නරඹන්න. A1 A2 level එකේ ඉන්න අය මේ Chotta bheem එහෙම නැත්නම් Warner Brothers cartoons වල තියෙන ඒවා විතරක් නරඹන්න කියලා මම ආරාධනා කරන්න කැමතියි. දැන් ඔයාගේ level එක හොයාගන්න දන්නේ නැත්නම් මම මින් පෙර වීඩියෝ එකක් කරා කොහොමද මේ ඉංග්‍රීසි මම උගන්වන්නේ. ඒ වගේම පළමු අදියර යටතේ අපි කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගත්තේ, ඒ අනුව ඔබේ level එක හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සම්බන්ධව වීඩියෝ එකත් මම description box එකට ඇතුළත් කරන්නම්. ඊළඟට දෙවැනියට මම සඳහන් කරලා තියෙනවා නැවතත් ඉංග්‍රීසි මූවීස්. ඉතින් චිත්‍රපට නරඹන්න හැකියාව තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ එන. ඒ වගේම ඉංග්‍රීසි මූවීස් නරඹන්නත් අපිට හැකියාව තියෙනවා සබ්ටයිටල්ස් සමගින්. කාලයක් යනකොට ඔයාලට පුළුවන් මේ සබ්ටයිටල්ස් අයින් කරලා මේ පිටතින් ඇහෙන්නේ මොකද්ද කියලා අහගෙන ඉඳලා තේරුම් ගන්න. ඉතින් මේ තත්ත්වයට එනකන් ඔයා හැමදාම මෙන්න මේ දේවල් නරඹන්න. ඉතින් ඒත් එක්කම කියන්න කැමතියි අපි සිංහල භාෂාව ගැන කතා කරනකොට මම හිතනවා සිංහල භාෂාව වෙන ව්‍යාකරණවත් අපි මව් භාෂාව වෙලා තාම 100% දන්නේ නැහැ කියලා.
ඒකනේ O level විභාගයටවත් අඩුම තරමේ ඒ සාමාර්ථයක් ලබා ගන්න බැරි බොහෝ දෙනෙක්ට. ඒ නිසා මේ grammar ගැන ලොකුවට හිතන්න එපා. මේ හුරුවෙන් අපිට spoken English ඉගෙන ගන්න පුළුවන්. grammar ඉගෙන ගන්න අවශ්‍යයි. ඒ අවශ්‍යතාවය අපි professional background එක වැඩ කරනකොට අපි කතා බහ කරනකොට පමණක් නෙවෙයිනේ. ලියකියවිලි ලියන්න, එහෙමත් නැත්නම් කියවීමෙන් යම් කිසි දෙයක් තේරුම් ගන්න. මේ වගේ ඉංග්‍රීසි හොඳටම පුළුවන් කියන අනිවාර්යෙන් අපිට මේ grammar points අත්‍යවශ්‍යයි. ඉතින් ඒ නිසා මේ දේවල් නිකන් ඔළුවේ තියාගෙන ඉක්මනින් spoken English කරගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ ටෙක්නික්ස් ටික භාවිත කරලා බලන්න. ඒත් එක්කම තවත් උදාහරණ සඳහන් කරන්න documentary. documentary සම්බන්ධවත් YouTube channel එකක් තියෙනවා. මම ඒක description box එකට දාන්නම්. මෙතනදි වෙන්නේ යම්කිසි දෙයක් යම්කිසි රටක් එහෙමත් නැත්නම් සිද්ධාන්තයක් සම්බන්ධව සම්පූර්ණ පැහැදිලි කිරීමක් ඉංග්‍රීසි භාෂාවෙන් කිරීම. ඉතින් වාර්තාමය වැඩසටහන් කියන්නේ මෙන්න මේ දේවල් ලැබීමනොත් ඔබේ ඉංග්‍රීසි භාෂාවේ චතුරත්වය ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් ඇහුම්කන් දෙන්න, සබ්ටයිටල්ස් යොදාගෙන මේ දේවල් නරඹන්න. ඒ වගේම සමහර වෙලාවට automated captions කියලා තමයි YouTube එකෙන් වැටෙන්නේ. කියන්නේ සබ්ටයිටල්ස් යොදලා නැහැ. මේ අපි කතා කරන එක YouTube එකෙන් detect කරලා තමයි සබ්ටයිටල්ස් ලබා දෙන්නේ. මේ වගේ අවස්ථාවකදී ඉංග්‍රීසි භාෂාව හරියටම පහලින් සබ්ටයිටල්ස් යන්නේ නැහැ. වැරදි වචනත් පහලින් auto generate වෙනවා. ඒ නිසා ඒ දේ ගැනත් පොඩ්ඩක් මතක තියාගන්න. ඔරිජිනල් සබ්ටයිටල්ස් තියෙනවද කියලා. auto generate වෙන සබ්ටයිටල්ස් තියෙනවා නම් ටිකක් අවධානයෙන් මේ වචන දිහා බලන්න. මොකද සමහර වචන 100% නිවැරදි නැහැ. ඒත් එකම තව දෙයක් තමයි talk shows. talk shows කියන්නේ දැන් අපි ගොඩාක් අය ආසයිනේ නළු නිලියන් ඉන්නවා, ගායක ගායිකාවන් ඉන්නවා, ස්පෝර්ට්ස් ස්ටාර්ස්ලා ඉන්නවා. ඔයාලා දන්නවා talk show එකකින් කරන්නේ ඕන් මේ දවස්වල කොහොමද ජීවිතය ගත කරන්නේ, හොඳින් ඉන්නවද? එහෙම නැත්නම් ඉදිරියේදී ඕන් බලාපොරොත්තු වෙන දේවල් කරන්න. ඒත් එකම ඕන්ගේ ජීවිතේ ඕන් ලබාගත් අත්දැකීම් මේ වගේ සියලුම දේ අපි සාමාන්‍ය ජීවිතේ කතා බහ කරන දේනේ මේ talk show වල කතා කරන්නේ. ඉතින් English talk shows බලන්න කියලා ආරාධනා කරන්න කැමතියි. ලංකාවේ talk shows තියෙනවා English වලින් කරන. ඒත් එක්කම පිටරට talk shows තියෙනවා. කැමති එකක් හොයාගෙන නරඹන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම ගුවන් විදුලියට සවන් දීමෙනුත් ඔබට පුළුවන් ඔබේ spoken English චතුරත්වය හදාගන්න. ඉතින් English radio channels තියෙනවා. ඒ දේවලුත් නිතරම අහන්න. පොත් කියවන්න, පත්තර කියවන්න, සංගරා කියවන්න මේ හැම දෙයින්ම ඔබට ඉගෙන ගන්න දෙයක් තියෙනවා. ඉංග්‍රීසි භාෂාවෙන් එන පොත්, පත්තර, සංගරා මේ හැම දෙයක්ම කියවන්න. මම නිතරම මගේ වීඩියෝස් වල කියනවා මම උපකාරක පන්ති වලට ගියේ නෑ, අමතර පන්ති කිසිවකට ගියේ නෑ කියලා. ඉතින් ඒ නිසා මම මගේ ක්‍රමයට මම ඉගෙන ගන්නේ කොහොමද කියලා මටම ආවේනික වූ රටාවක් හදාගෙන තියෙනවා. ඒ වගේම ලොව අමාරුම භාෂාව චීන භාෂාවත් මම තනියම තමයි ඉගෙන ගත්තේ. ඒ නිසා මම දන්නවා කොහොමද මේ ටෙක්නික්ස් භාවිතා කරන්නේ. ඉතින් මම චීන භාෂාව ඉගෙන ගන්නත් භාවිතා කරේ මෙන්න මේ ටෙක්නික්ස්. මුලින්ම vocabulary ඉගෙන ගත්තා. ක්‍රම ඉගෙන ගන්න අතරතුර තමයි Chinese movies නරඹලා මගේ දැනුම දිනෙන් දින මම හදාගත්තේ. ඉතින් ඒ නිසා මතක් කරන්න කැමති නිතරම ගුරුවරයෙක්ගෙන් යැපෙන්න එපා. YouTube channel එකකින් යැපෙන්න එපා. spoken English කියන්නේ අපිම හදාගන්න දෙයක්. කෙනෙක්ගෙන් යැපිලා අපිට spoken මේ කතිකත්වය කියන එක හදාගන්න බෑ. වගේම නිතරම කතා බහ කරන්න උත්සාහ කරන්න. ඔබට ඉංග්‍රීසි භාෂාව කාත් එක්ක කතා කරන්න හැකියාවක් නැත්නම් අපිට හැකියාව තියෙනවා තනිවම ඔබත් සමග සංවාද ගොඩනගා ගන්න. මෙන්න මේ වගේ අවස්ථාවක් වුණොත් මම කොහොමද මේ දෙයට උත්තර දෙන්නේ? මෙන්න මේ ප්‍රශ්නේ මම කොහොමද අහන්නේ? එතකොට ඔබට මතකයට එනවා හරි. මම මේ දේ දන්නේ නැහැ. මම මෙතනදී භාවිතා කරන්න ඕනේ මොන වගේ වචනද කියලා දන්නේ නැහැ. එතකොට තමයි අපිට හොයාගන්න පුළුවන් අපි කොයි තාක් දුරට ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙනවද, අපි තව මොන දේවල්ද ඉගෙන ගන්න ඕනේ කියලා. ඉතින් මමත් චීන භාෂාව ඉගෙන ගන්නකොට මට කවුරුත් හිටියේ නැහැ කාත් එක්ක කතා කරන්න. නමුත් මම තනිවම ඉතින් සංවාද ගොඩනගාගෙන තමයි මගේ භාෂාව මං දිනෙන් දින ප්‍රගුණ කළේ. ඉතින් මෙන්න මේ ටෙක්නික්ස් භාවිත කරන්න කියලා නැවත මතක් කරන්න කැමතියි. මේ දේවල් කරොත් අනිවාර්යෙන් කාලයක් යනකොට ඔයාගේ දක්ෂතාවය අනුව මාසයක් දෙකක් එහෙම නැත්නම් මාස 6ක් අවුරුද්දක් ඇතුළත spoken English 100%ක් නිවැරදිව හසුරවන්න ඔබට හැකියාව ලැබෙනවා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත මුණ ගැසෙමු. වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න.